දුම්රිය හරස් මාර්ගවල තියෙන ගේට්ටු පවණක් තැන්වල ක්‍රියාත්මක වෙන්නේ නැහැ. පවණක් තැන්වල ගේට්ටු නැහැ. පහුගිය දවස්වල සෑහෙන අනතුරු වලට ලක් වුණා. දුම්රිය ස්ථාන අනතුරුදායක තැන් තියෙනවා 400 ගණනක්. ඒ සඳහා ඉතා විශාල වියදමක් දරලා බෙල් ඇන් ලයිට් ක්‍රමය ඇති කිරීම සඳහා මිලියන 184ක් 100ක් එහෙම වියදම් කරලා තියෙනවා. එවැනි වියදමක් දරන රජයට මේ අවස්ථාවේ කිසිසේත් පුළුවන් කමක් නැහැ. ඒ නිසා මම රාජ්‍ය නිර්මාණ නීතිගත සංස්ථාවත් පුද්ගලිකාංශයේ ආචාර්ය හර්ෂ සුභසිංහ වැනි ආයතන සමග ඒකාබද්ධ වෙලා බෙල් ඇන් ලයිට් ක්‍රමයක් සකස් කළා. රුපියල් 115කට එයි අත්අදා බැලීමේ ගේට්ටුවක් ක්‍රියාත්මක වෙනවා පසුගිය පොසො පොහොය දවසේ සිට ගොඩගම කැලණිමිටියාවතේ. ඒ සාර්ථක වුණොත් 115 කොටස 107500ක් මාර්ග අනතුරු වැළැක්වීමේ ආයතනය විසින් ලබා දෙනවා. ඉතිරි ටික සඳහා මං විවිධ පුණ්‍යවන්තයන්ගේ ආධාරය ලබාගෙන මේ ගේට්ටු ක්‍රමය සමාජ සත්කාරක වැඩපිළිවෙලක් ලෙස ක්‍රියාත්මක කරන්නට බලාපොරොත්තු වෙනවා අවම වියදම් සහිතව. මේ ඔබතුමා අපිට ඇස්තමේන්තුව ලබා දෙන්න විපක්ෂයක් හැටියට අපිත් සමග ජන බලවේගයත් සමග ජන සන්ධානයත් රේල්වේ ගේට්ස් වැඩසටහනට අපිත් දායකත්වයක් ලබා දෙන්න. මට මේ ඉක්මන් කළා ඔබතුමා ඇස්තමේන්තුවත් එක්ක විස්තර ලැබෙන්න සලසන්. මේ කැබිනට් පත්‍රිකාවක් දාලා තියෙනවා ඒක සම්බන්ධ වෙච්ච ගමන් ඔබතුමාට දායක වෙන්න අවස්ථාවක් ලබා දෙන්න. කැබිනට් පත්‍රිකාව ඔබතුමා අනුමත කරගන්න මට ඇස්තමේන්තුව ඊට ඉස්සෙල්ලා. හොඳයි. ඒකට කැබිනට් එකම අනුමැතියක් ඕනේ නැහැනේ. ඇස්තමේන්තුව එවන්න. පින් කරන්න ඕනේ. අපි එච්චර මේ කාලේ ගන්න නැහැ වැඩක් කරන්න අපි. හරි. පින් කරන්න. වැඩ. ඉක්මනින් වැඩ. හරි. එවන්නකෝ. හැම ක්ෂේත්‍රයක්ම අපි ඒ ක්ෂේත්‍රවල වෘත්තීය සෞඛ්‍ය ආරක්ෂාව මොකද්ද වෙන්න ඕනි, ඒ අයගේ නිපුණතා මට්ටම මොකද්ද වෙන්න ඕනි කියලා හදලා ඒ අයට ලයිසන් දෙන සිස්ටම් එකක්. ඒ කියන්නේ යාට ප්‍රැක්ටිෂනර් ලයිසන් එකක් සියලු ක්ෂේත්‍රවලට අපි හඳුන්වා දෙන්න යනවා. මින් ඉදිරියට EPF ETF ගෙවලා තමයි සේවයට ගන්න පුළුවන් වෙන්නේ. හොරණ අපිට මතකයි කර්මාන්ත ශාලාවක 6 දෙනෙක් ඇමෝනියා වලකට වැටිලා මැරුණා. බරපතල සිද්ධියක්. ඒතර ඒ වගේ සිද්ධියකට පොලිසිය කටයුතු කරද්දී කම්කරු දෙපාර්තමේන්තුවත් ඒ සම්බන්ධයෙන් නඩු පැවරීම කටයුතු කරන්න ඕනි. අද වෙනකොට ඒ නඩු පැවරීම කටයුතු කරපු මේ පාර්ලිමේන්තුවේ අනුමත කරපු පනත යටතේ නඩු පැවරීම කටයුතු සිද්ධ කරපු අපේ කම්කරු සහකාර කොමසාරිස්වරයේ අත්අඩංගුවට පත් වෙලා සති දෙකක් හිරේ හිටියා. 6 දෙනෙක් මරපු කර්මාන්ත ශාලාවේ කාටවත් ප්‍රශ්නයක් නැහැ. අපිට අනුමත කරලා දීපු පනත යටතේ නඩු පැවරීම පිළිබඳව පවා ගැටලු මතුවලා තියෙනවා. ගරු කථානායකතුමනි, ඉතින් වැටත් නියරත් ගොයම කානම් වෙච්ච පාඩුව කාට පවසම් කිව්වලු. පාස්කු වින්දිතයන්ට යුක්තිය ඉෂ්ට කරන්න ඒ ශානක්‍ය මන්ත්‍රීතුමා ළඟ තියෙන සාක්ෂි ඉදිරිපත් කරන්න ඕන. එතකොට මට නොයෙකුත් අවලාද කරා, චෝදනා කරා, ත්‍රස්තවාදී කියලා දෙස් දිව්වා. හොරෙහි කිඹුලු දකින අධිකරණ ඇමතිවරයා විදියට මාව නම් කරලා මාව ත්‍රස්තවාදීෙක් කියලා, ලේ දකින්න ආස ඇමති කෙනෙක් කියලා, මේ රට ගිනි තියන්න හදන ඇමති කෙනෙක් කියලා ඔක්කොම චෝදනා කරා. මේ පාස්කු ප්‍රහාරය පිළිබඳව සත්‍ය ගවේෂණය කරන්න මම කැමැති ජාත්‍යන්තර පරීක්ෂණයක් වුණත් පවත්වන්න කියලා. හැබැයි ඒකට නිසි ප්‍රතිචාරයක් ලැබුණේ නැහැ කිසි පාර්ශ්වයකින්. ඉතින් ඒක නිසා මේ පාර්ලිමේන්තුව මේක දෙපැත්තට බෙදලා ගහගෙන පාස්කු වින්දිතයන්ට සාධාරණ ඉෂ්ට කරන්න බෑ. මේකේ බෙදීමක් තියෙන්නේ සත්‍ය කුමක්ද කියලා හොයන කණ්ඩායමත්, සත්‍ය සංගවන්නට කටයුතු කරන කණ්ඩායමත්. ඕකයි බෙදිල්ල. මම මේ අවස්ථාවේ ගරු ජනාධිපතිතුමාගෙන් ඉල්ලීමක් කරනවා. එතුමත් විශ්වාස කරපු අවංක නිලධාරිය. පාර දෙන්න මේක හොයලා බලන්න. මේ පාස්කු ප්‍රහාරය පිළිබඳව රජයට හා ආණ්ඩුවට චෝදනාවක් එල්ල කරන්න වක්‍රාකාරයෙන් කටයුතු කරනවා. අද අධිකරණය ගැන විශ්වාසයක් නැති කරන්න මතවාද හදන්න සමහරු උත්සාහ කරනවා. මං හිතන්නේ ඒක ඉතාමත් භයානක තත්ත්වයක්. මේක කවුද මේකේ පසුබිමේ ඉන්නේ කියන කාරණාව අපි හොයලා බලන්න ඕනේ. දෙවෙනි කාරණාව, පාස්කු ප්‍රහාරය සම්බන්ධව මං හිතන්නේ කිසිම දේශපාලන පක්ෂයක් හෝ පුද්ගලයේ ඒක අනුමත කරන දෙයක් කියලා. ගරු කථානායකතුමනි, මම මේ ගරු සභාවෙන් දැනගන්න කැමති, රජයේ නිල නිවසක් අමාත්‍යවරයෙක් විදියට හෝ නියෝජ්‍ය අමාත්‍යවරයෙක් විදියට ලැබුණාම ඒක තනතුර ඉවර වුණාම නැවත බාර දිය යුතුයි. ඒ වගේ බාර නොදී ඒ වගේ වල අවභාවිතා කිරීම තමයි අද පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට ඇමතිවරුන්ට තියෙන බරපතල මේ චෝදනා තියෙන්නේ. වන්දි දීමේ ක්‍රියාවලියේදී මම ක්‍රොස්ඕවර් කරපු නිසා, විපක්ෂයට ආපු නිසා මාව නොසලකා හැරියා. ඒ පිළිබඳ සාක්ෂි සහිතව මම පැමිණිල්ලක් ඉදිරිපත් කරා. ඒ සම්බන්ධයෙන් දීපු තීන්දුවක් මම හැමදාම ඉන්න නෙමෙයිනේ. ඒකට අදාල එහෙනම් කුලිය ගත්තේ ඇයි මගෙන්? මම හිතුවේ පිස්සු කලබල වුණාට දොස්තරලා කලබල වෙන්නේ නැහැ කියලා. බලනකොට මේක දොස්තරගෙන නෙමෙයි පිස්සෙක්. නැත්තම් තොප්පි ඔළුවේ දාගන්නේ නැහැනේ. මානව පරිණාමයේදී ගරු කථානායකතුමනි, මිනිහෙක්ගේ කටට උඩින් මොලයක් පිහිටන ලෙස පරිණාමය වෙලා තියෙන්නේ මොලේ පාවිච්චි කරන්න ඕන නිසා. ඒ නිසි විදියට පරිණාමය නොවුණු පුද්ගලව මේ පාර්ලිමේන්තු නියෝජනය කරන එකට මට කරන්න දෙයක් නැහැ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.